මේ බලන්නකො පින්වතුනි වෙච්ච දේ. මේ මහා වනයේ වෘක්ෂයක් මුල රම් මැණිකක් තිබ්බා වගේ. දෙතිස් මහා පුරුෂ ලක්ෂණයෙන් බබලන බුදුරජාණන් වහන්සේ වැඩ හිටියා. ඉතින් ඒක ඇහෙනකොටම අපිට දැන් හිතෙනව නේද? ආයෙ නම් ප්‍රශ්නයක් නෑ කියලා. ඒකයි පින්වතුනි අපිට කෝටියක් ප්‍රශ්න තියෙන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ ළඟට එනකල්. එතනින් පස්සේ ඒ ගැන හිතන්න දෙයක් නෑ. අපිට හිතුණා නම් මේ බණ ටික කියනකොටම ඒ බ්‍රාහ්මණයාට බුදුරජාණන් වහන්සේ දැක්කා කියලා හිතෙනකොටම අපිට දැන ආවනේ. මට නම් ආවා. අපි මේ දුක් ටික විඳගෙන යද්දි, කරදර විඳගෙන යද්දි, දරාගෙන යද්දි අපිට බුදුරජාණන් වහන්සේ මුණ ගැහුණා. එතන මේක ඉවරයි. එතනින් එහාට අපි ගැන නෙවෙයි. තවම දැන් අපි සැනසුනේ ඔය බමුණගේ කරදර ඉවර වෙලාද? කරදර ඉවර කරන කෙනෙක් මුණ ගැහුණ නිසා. ඔයාලා කරදර ඉවර කරගන්න උත්සාහ කරන්න එපා. කරදර ඉවර කරන කෙනා හොයාගෙන යන්න. අපි හැමදාම ප්‍රශ්නත් එක්ක ඔට්ටු වුණා. කරදරත් එක්ක ඔට්ටු වුණා. ඒව නැති කරගන්න ඔට්ටු වුණා. කරදර දුරු කරන, ප්‍රශ්න නැති කරන, දුක දුරින්ම දුරු කරලා දාන, දුක වියලවලා දාන. ඒ තථාගත බුදුරජාණන් වහන්සේගේ පැත්තට නැඹුරු වුණේ නේ. පින්වතුනි, බුදුරජාණන් වහන්සේ මේ ලෝක සත්වයා සසරින් එතර කරවනවා, දුක් දුරු කරවනවා. ඒක බුදුරජාණන් වහන්සේ ළඟ තියෙන්නේ. අපිව විශ්වාස කරන්න එපා. තමා ගැන විශ්වාසයට එන්න එපා. බුදුරජාණන් වහන්සේ විශ්වාස කරන්න. බුදුරජාණන් වහන්සේ මේක කරાવી කියලා. ඒකට සාක්ෂි තියෙනවානේ. මේ රහතන් වහන්සේලා පහළ වුණානේ. සංසාරෙන් සත්වයා එතර වුණානේ. දුක් දුරු කළානේ. ඊට පස්සේ මේ මිනිහාට අමුතුම දෙයක්. ළඟට බුදුරජාණන් වහන්සේ භාවනාවෙන් වැඩ ඉන්නේ. දන ගැහුවා. ඒ බුදුරජාණන් වහන්සේ ළඟ දන ගහගෙන මුව මණ්ඩල දිහා බැලුවා. අමුතුම මූණක්. ඇයි ඒ? කළු පාට ලප තියෙන නෝනා කෙනෙක් දැක දැක හිටපු ඇස්. කසාද කැඩුන කෙල්ලෝ හත් දෙනෙක්ගේ මූණු දැක දැක හිටපු ඇස්. හිනාවෙන් පිරිලාද ජීවිතය ගැන කල කියන්නේ ජීවිතය ගැන කඩා වැටීමේ මූණුද? ජීවිතය ගැන කඩා වැටිච්ච මූණු. තාත්තා කෙනෙක් නැති, අවහරණක් නැති පැටවුන්ගේ මූණු. ණයකාරයෝ ණය ඉල්ලගෙන සැර කරන මූණු. මේ හරක් දැකපු ඇස් දෙකක් තිබ්බේ. පාළු වෙච්ච කුරාන් මකුණෝ ඉන්න පරණ පැදුරු, වී නැති අටු, බත් නැති වළං, අතු ගාපු නැති මිදුල්, වතුර වැටෙන සෙවිලි දැකපු මේ මිනිහාට බුදු කෙනෙක් දකිනකොට සාන්තං සන්තං සාන්ත වූ, සමිතං සමතයකටපත් වූ, දන්තං දමනය වූ, ගුත්තං ඉඳුරන් රැකගත්ත, නාගං මහා හස්තියෙක් වගේ, අච්චරිය මනුස්සං මිනිස්සු අතර ආශ්චර්යවත් වූ, දේවාති දේවං බ්‍රහ්මාති බ්‍රහ්මං නර ධම්ම සාරතිං දෙව් මිනිසුන් වඳින ශාස්තෘන් වහන්සේගේ මුව මණ්ඩල දිහා බලාගෙන හිටියා. බලාගෙන ඉඳලා කියනවා දැන් කතාව. ඔබ වහන්සේට නම් මේ කළු ලප තියෙන ගෑණියෙක් නැතුව ඇතිනේ කියලා කිව්වා. නැත්තම් ඔහොම මූණ ලස්සන වෙන්න විදියක් නෑ. ඔබ වහන්සේට නම් පවුල් කැඩිච්ච දූල හත් දෙනෙක් නෑ. නැත්තම් ඔය මූණ ඔච්චර ලස්සන වෙන්න විදියක් නෑ. ඔබ වහන්සේට. පාළු වෙච්ච කුරහන් හේනක් නෑ. කතා දෙකක් නෑ, ඔබ වහන්සේට පාළු වෙච්ච කුරහන් හේනක් නෑමයි. වී ඉවර වෙච්ච අටුවකුත් ඔබ වහන්සේට නෑ. ඔබ වහන්සේට ණයකාරයොත් නෑ. උදේ පාන්දරට පයින් ගහලා කතා කරන්නක් කවුරුත් නෑ. ඔබ වහන්සේට ගව පට්ටියක් නෑ. නැත්තම් ඔය මූණ ඔච්චර ලස්සන වෙන්නේ නෑ. බුදුරජාණන් වහන්සේ නෙත් සඟල විවර කළා. බ්‍රාහ්මණය මට මේ කසාදයක් නෑ. මට නෝනා කෙනෙක් නෑ. මට දූලා හත් දෙනෙකුත් නෑ. වී ඉවර වෙච්ච අටුවකුත් නෑ. මට පාළු වෙච්ච හේනකුත් නෑ. ණයකාරයොත් නෑ. පරණ පැදුරකුත් නෑ. ඊට පස්සේ මගේ හරක් අතරමං වෙලත් නෑ. මම අතරමං වෙලත් නෑ. මේ පාත්‍රයයි මේ තුන් සිවුරයි දරාගෙන ඔය කිසිවක් නැතුව මං වාසය කරනවා. එනිසා බ්‍රාහ්මණය මුඛ වන්නෝ විප්පසීදති, මුව මඬල ලස්සනයි. ඇහුවා මටත් බැරිද එහෙම ලස්සන කරගන්න? පුළුවන් කිව්වා. මටත් ඕන කිව්වා ඔය ලස්සන ශාන්ත බව. එහෙනම් පැවිදි වෙන්න කිව්වා. පැවිදි වුණා. දැන් ආය අහන්න දෙයක් තියෙනවද? ඒ පැවිද්දට කැඳෙව්වේ බුදුරජාණන් වහන්සේ නම්. ඒ හිතේ කිසි තැනක දැන් අරව නෑ. දැන් තියෙන්නේ ශාන්ත බව හොයනවා. දුකෙන් එතෙර වීම හොයනවා. බුදුරජාණන් වහන්සේ දෙසූ මధుර මනෝහර ශ්‍රී සද්ධර්මය ශ්‍රවණය කරන ඒ තෙරුන් ඒ ආසනයේම උතුම් අරහත්ත්වයට පත් වුණා. මූලික සුදුසුකම දරා ගැනීම. හිත හයියයි. බුදුරජාණන් වහන්සේ දකින්න ඇති යකඩෙක් වගේ මිනිහෙක් එනවා දකින්න ඇති. යකඩෙක් වගේ මිනිහෙක් බුදුරජාණන් වහන්සේ ළඟට එනකොට..